ගමන් අශීවී යවි කවන් මුලාවී අපු පරිපිපේ විමල් කුමාරි සරිසාරාවී සද්දෙ මොකො තරාවී මමයි ඔබේ මනාලී යංකෝ දුර අයාලේ එක රටාවකට කතාවී ලෑනේ කාටත් මම බහදී තම බලේ මල් මාලේ උකුලෙලෙන බඳ සැලෙන තාලෙට අදිතියාවී මල් කුමරිය වඩින්නා ඔය හිතට මන්දා දැනුණ මට ආලේ ඔබේ තාලයට පිරෙන්න සුන්දර හිතට හඳා